මොකද්ද ආයෙ අතු වලට? ඒ කොල්ලෙක් එක්ක ගිහිල්ලා වාට්ටු වුණා නම් දැන් සතුටින් ඉන්නේ. හරිද? ආ හරි හරි. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. ආ මම කතා කරා මම කතා කරා. ළමයිට මේක TikTok එකේ මං දානවා, FB එකෙත් දානවා. මොකද ලංකාවත් දන්න ලව් එකක් හරිද? ඒක නිසා තමුසේ වටේ ගියා නම් වටේ ගිය විදිහට ඒ මයි ළඟ තියෙන ඒවා. වීඩියෝ සේරම තියෙනවා. ඇත්ත විස්තර කියන් බොරු කියන්න එපා හරිද? මේ තමයි කෙල්ලේ කොල්ල හරිද? ඇත්ත විස්තර කියන් මොකද්ද දුන්නේ? උඹට ජස්මිත් එක්ක නෑ කියන්න එපා. ඇත්ත කියන් උඹට උඹෙන් වැඩක් නෑ. උඹ කියන්. ඔයා මුන් යස්මිත් එක්ක ගියා. උඹ කියන්නේ කොහොම හරි? මං ගියා. ඊට පස්සේ උඹ යස්මින් එක්ක මොකද්ද එතන වෙන සිද්ධිය මොකද්ද නේ කියන්නේ? මුවා මයි. ඔව්. දැන් මූ කොහොමද යස්මිත් එක්ක යනවා? ඔව්. එහෙනම් ඉතින් මාත් මූ මට ගහපුවා මූ යාළුවෝ ඉන්න මං ඉතින් මුත් එක්ක ගියා මූ තනියෙන් ගියා. තනියෙන් ගියේ? වෙන මොකුත්ම නෑ නේ? ඈ? ඈ? වෙන මොකුත්ම නෑ නේ? වෙන මොකුත්ම නෑ නේද? නෑ මේ ඇස් දෙකට පෙන්නුවා? ඇස් දෙකට පෙන්නුවා? දෙන්නත් එක්ක එක පෙන්නනවා. පෙන්නුවා. හරි ඉතින් දෙන්න. අතින් අල්ලන් ගියොත් මොකද්ද කියන්නේ? නෑ මට මල් යොහන් මෙහෙම කිව්වා මම උඹ දන්නවනේ උඹලත් එක්ක ඉන්නේ. ඔයා කතා කරන්න එපා මේ වැඩේ ඉන්නේ කතා කරන්න. ඇත්ත කියන්න බොරු කියන්න එපා. උඹ ඇත්ත විස්තර කියන් උඹට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මම මට දැනගන්න මේ කොල්ලත් යාළුවෝ ඉන්නේ කොල්ලෝ ඉන්නේ මට මේ විසඳලා ප්‍රශ්නයක් නොවන විදිහට කතා කරලා යන්න විතර මට ඕනේ. කොහෙ කොහෙද ගියේ පැය? ඒ හින්දා මට කියන්න. ඒක එපා ඉතින් මේ පස්සේ ප්‍රශ්න කරන්න. ඉතින් මේක කොහෙවත් අරන් ගියේ නෑ. තුනක් දාන්න.